මම ඔයාලට පෙන්වන්න හදන්නේ අමුතුම දෙයක්. ඒ තමයි පිට්සා හදන හැටි. පිට්සා කියලා කිව්වහම සමහරලාට ඔයගලන්ට හිතා ගන්න බැරුව ඇති. මොකද ලංකාවේ මේකට කියන්නේ පීසා කියලා. ඉතින් මම මුලින්ම ඒක නිවැරදි කරන්න ඕන. පිට්සා කියන කෑම වර්ගයට කියන්නේ පිට්සා මිසක් පීසා නෙවෙයි. පීසා කියලා කියන්නේ ඉතාලියේ තියෙන ඇලවෙන කුළුණට. ඉතින් පිට්සා කියන්නේ මෙන්න මේ විදිහට නැවතත් තමයි පෙන්වන්නම්. මේ තියෙන්නේ Z අකුරු දෙකක් එනවා මැදට. මේක සිංහලෙන් කියනවා නම් සිංහලෙන් කියන්නේ පියනු අල්තයනු සායනු පිට්සා. එහෙනම් අපි බලමු පිට්සා එකක් හදන හරි විදිය. ඉතාලි පිට්සා එකක්. පිට්සා හදන රෙස්ටුරන්ට් වලට ඉතාලියේ කියන්නේ පිට්සෙරියා කියලා. පිට්සෙරියා වල කරන්නේ පිට්සා දාන එක. මේ තියෙන්නේ පිට්සෙරියා එකක්. මම පිට්සෙරියකට වේලාසන ආවා. මොකද තව හවස් වෙද්දි නැත්නම් තව වෙලා යනකොට මේ හැම මේසයක්ම පිරෙනවා. ගොඩක් සෙනගෙනවා. ඉතින් සෙනග ආවම ඇත්තට මේ මිනිස්සුන්ට කරදරයි. නිදාසේ වීඩියෝ එකක් කරන්න බැරි හන්දා පිට්සෙරියක අරපු ගමම තමයි මම පිට්ස් එකට ආවේ. ඉතින් අපි බලමු පිට්සා හදන විදිය. මේ තියෙන්නේ පිට්සා හදන තැන. මෙතන තමයි පිට්සා බාස්ලා වැඩ කරන්නේ. මේ තියෙන්නේ පොරණුව. පේන නේද? තනිකර දර පොරණුව. මේ තනිකර දර. පොරණුව සාමාන්‍යයෙන් අපේ රටේ වගේම පාම් පොරණුව වල දන්නවා. ඉතින් පාම් පොරණුව වගේම ඒක 아무තු වෙනසක් නෑ. මේ පිට්සා හදන ක්‍රමය තමයි බලන්න තියෙන්නේ. මේ ඉන්නේ අපේ පිට්සා හදන මහත්තයා. මෙයාගේ නම නෙල්ලෝ. අපි නෙල්ලෝ අපේ නෙල්ලෝ අපිට කියලා දෙයි පිට්සා හදන විදිය. Penello. Penello. මේ තියෙන තක්කාලි සෝස්. තක්කාලි සෝස් ඕන වෙනවා පිට්සා හදන්න. È troppo pieno per quello che tu così. Sì, sì. Questo esattamente prende per 5 pizze, no? No, no, è che essendo troppo pieno non riesco a... Ah, capito, sì, sì, sì. Era මේ ලොකු භාජනේ තියෙන තක්කාලි සෝස් ලේසියෙන් ගන්න අමාරු නිසා තමයි පොඩි භාජනයකට දාගන්නේ. Tanto non ti vedi, sei camuffato. ඊට පස්සේ මේ වගේ හදපු මේවා තියෙනවා. මේ තියෙන්නේ මේ හදපු පිට්සා කියන්නේ මේ පිටි මිශ්‍රණය. Che farina c'è nello qua? Questa è rimacinata, quella è 00. 00. Aha. මේ සාමාන්‍ය පිටි. සාමාන්‍ය අපි කියන පාන් පිටි තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඒක හදන විදිය මේ දැන් අර පොඩි රෝල නිකන් හිස් පිටි ටිකක් දාලා මේ විදියට කරකවනවා. Loro vedono sul video, altri video, sono tanti tipi di come fanno. හොඳ පුහුණුවක් තියෙන්න ඕනේ. දැන් අපේ කට්ටිය සාමාන්‍යයෙන් අපි දන්නවා කොත්තු හදන අය ඒකට ලොකු ප්‍රැක්ටිස් එකක් තියෙනවා. ඒ වගේම පිට්සා හදන අයටත් මේ වගේ ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕන. Allora, 3, 2 diavole, no, patatine, guardate Sì. le patatine. ඊට පස්සේ මේ විදිහට ඒකට මුලින් තක්කාලි සෝස් දානවා. හැන්දෙන් ඒවා මිශ්‍ර කරනවා. මුළු පිට්ස් එක වටේම හරියට වැටෙන්න ඕන. ඊට පස්සේ මේ තියෙන චීස් ෆොර්මාජ්ජෝ Formaggio, sì. මේ තියෙන චීස් භාජනේ මේ චීස් කුඩු කරලා චීස් කුඩු විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මේ පිට්සා වලට ඇත්තටම කියනවා නම් සාමාන්‍යයෙන් චීස් ගොඩක් ඕන. ලංකාවේ පිට්සා හදන්න අමාරු එක හේතුවක් තමයි චීස් අඩුකම. මේ චීස් ගොඩක් දාන්න ඕනේ. ඒ වගේ මේක මේ මිශ්‍රණය හරි
සිනිදුයි. මේක ගොඩ ගන්නට තියෙන්න බෑ. බොහොම සිනිදුවට තියෙන්න ඕන. ඉස් දාලා ඉවරයි. Allora, vediamo. ඊට පස්සේ පිට්සා තියෙන වර්ග ගොඩාරයක්. ඕනම තරම් වර්ගවල පිට්සා ගන්න පුළුවන්. එතකොට දැන් මේක වර්ගයක්. මේ හදන එකට කියන්නේ දියාවලෝ කියලා. දියාවලෝ කියන්නේ යකා. යකා කියලා කියන්නේ මොකද? මේක සැර පිට්ස් එකක්. ඒ කියන්නේ ටිකක් කට දැවිල්ල තියෙන පිට්ස් එකක්. ඒ නිසා මේකට කියන්නේ දියාවලෝ කියලා. මේ දාන්නේ ඊත් මස් මිශ්‍රණයක්. Tonno. Andrea! මේ තියෙන්නේ පතතිනේ ඒ කියන්නේ අර්ථාපලල කූරු මැක්ඩොනල්ඩ් එහෙම ගියා නම් දන්නවා මේ වගේ අල කූරු තියෙනවා ඊට පස්සේ මේ තියෙන්නේ මේවට කියන්නේ ඉතාලි වලින් අෂුගි කියලා ඒ කියන්නේ මේ කරවල ෆිෂ් ඩ්‍රයි ෆිෂ් Dov'è quello? මේ කරවල يعني කරවල දාලා පික්සා දාන්න පුළුවන් පේනව නේද? Fede! Dov'è Davide? Lì Andrea. Devi prendere il tonno. Ecco tonno. දැන් මිශ්‍රණය හරි. මේ මිශ්‍රණය දාලා හරි කරලා බලන්න. ඒ අවශ්‍ය දේ දැම්මා. පිට්ස් එක හැදුවා. Oh, colpa tua, eh? Mica colpa mia. Lo metti? දැක්කද අපේ නෙල්ලෝ පිට්සා හදන වේගේ ඉතාම ඉක්මනින් හදනවා. Vuoi far vedere dentro? Sì. අපි ඇතුළත් බලමු. නෙල්ලෝ. Scusi, no, funny. මේ තියෙන ඇතුළේ පිට්සා ටික. මේ ගොඩක් රස්නේ මෙතන. කැමරාව පිච්චෙයි දන්නෙත් නෑ. මේ ඇතුළේ පිට්සා උණු වෙනවා. තව ටික වෙලාවකින් අපිට කන්න පුළුවන් තත්ත්වයට පිට්සා හැදිලා තියෙනවා. මේ රෙස්ටුරන්ට් එකේ කාර්ය මණ්ඩලය ඉතාම හොඳයි. ඒගොල්ලෝ මට මේක හොඳට පෙන්නන්න කරා. Sì, anche mie figlie, sì. Ma sì. L'odorino di tonno, dai. No, fa niente, dai. E lavo, dopo lavo, basta. No? Oh, che devo scivolare. Sì. Stiamo attenti quando passiamo a non scivolare. Sì. Non facciamo ancora del male. Federica deve stare attenzione. Se no cade giù, boom. Ah, vedete che brava. Ok. මේ බලන්න දැන් පිට්ස් එක හැදුනද කියලා නිතරම චෙක් කරලා බලන්න ඕන. සාමාන්‍ය පාන් පෝර්ණෝක සිස්ටම් එක තමයි තියෙන්නේ. නරන හැටි තාම නරන Secondo e 100.
මේ පිට්සා පෙට්ටිත් හරි විශේෂයි. බලන්න ඒ ලස්සනට හදලා තින්නේ එකක් උඩ එකක් අමුණලා තියන්න පුළුවන් විදියට. දැන් අනිත් පිට්සල. Oh. Abbiamo ancora qualcosa. Che bello. Occhio olivo. Grazie mille. Prego, ciao. Ciao ragazzi. Ciao Nello. Ciao. Stai andando? Ti seguo, devo dirti una cosa. Sì, al 7 adesso vengo. මේ වගේ පිට්සා ටික මේ විදියට පිට්සා අරගෙන ගෙදර යන්න පුළුවන්. හරි ලේසි නේද? උණුවේ රස පිට්සා. පිට්සා පහක්. ලොකුයි. ගොඩක් විශාලයි මේ. මගේ අතත් එක්ක බලන්න. පිට්සා එක විශාල. ඉතින් පවුලේ 5 දෙනෙක් ඉන්න හන්ද පිට්සා පහක්.